Hello everyone. I think අදත් අවස්වරුවක අපි කෝච්චියෙන් පොඩි ගමනක් යන්න හදන්නේ අපේ අඳුරන යාළුවෙකුගේ ගෙදරකට. ඉතින් ඒ යන ගමන් අදත් අපිට හිම වැටෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පොඩ්ඩක් කෝච්චියේ අපි කොහොමද යන්නේ? ඊට අමතරව අපි කොහොමද අපේ කෝච්චියට නගිද්දී අපි පාවිච්චි කරන කාඩ්ස් යූස් කරන්නේ? ඉතින් ඒ වගේ පොඩි දැනුමක් ලබා දෙන්න තමයි උත්සාහ කරන්නේ. ඉතින් අදත් ඔයගොල්ලන්ට පේන ඇති වටේම හිම වැටෙනවා. ඉතින් අදත් තාම අපි දෙසැම්බර් 27 වෙනිදා. ඉතින් ක්‍රිස්මස් පහුවෙලා තව එක දවසයි. දවස් දෙකක් ගියා. ඉතින් මේ විදිහට ඉතින් දිගටම අපිට හිම වැටෙනවා මේ ටිකේ. ඉතින් අපි බලමු ඉස්සරහට තව අපි පොඩි දුරක් ඇවිදන් යන්න ඕනේ රේල්වේ ස්ටේෂන් එකට. ඉතින් ගිහිල්ලා බලමු කොහොමද අපි කෝච්චියේ යද්දි කොහොමද ඒ අත්දැකීම කියලා. ඔයගොල්ලන්ට පේන ඇති දැන් ඉස්සරහින් තව ජංක්ෂන් එකක් තියෙනවා. එතනින් එහා පැත්තේ තමයි රේල්වේ ස්ටේෂන් එක තියෙන්නේ. මම කලින් වීඩියෝ එකත් මෙතනින්ම යද්දි ඒ ස්ටේෂන් එක මම පෙන්නලා තියෙනවා. ඉතින් ඇත්තටම මේ ස්ටුඩන්ට්ස්ලට එහෙම නැත්නම් වාහනයක් නැති කැනඩාවට ආපු ගමන් ඉන්න කට්ටියට වගේ සෑහෙන ප්‍රයෝජනවත් මේ තියෙන පොදු ප්‍රවාහන සේවය. ඉතින් අද මම පෙන්වන්න යන්නේ ඉතින් කෝච්චියක් කොහොමද විස්තරය කියලා. ඉතින් එහා පැත්තේ ස්ටේෂන් එකට ගිහිල්ලා බලමු කොහොමද කෝච්චියේදී අපි නගින්නේ කොහොමද. ඊට පස්සේ කෝච්චියෙන් ගමන් කරද්දී කොහොමද වටේ පිටේ පේන විදිය කියලා මම ඉස්සරහට යද්දී පෙන්වන්නම්. ඉතින් ගිහින් බලමු අපි එහා පැත්තට කොහොමද තත්ත්වය. ඉතින් දැන් පාර අපි ක්‍රොස් කරා. ඉතින් පොඩි දැන් උරාටුවක් එක්ක වගේ පොඩි හීතලක් තියෙනවා වැඩිපුර. ඔයගොල්ලන්ට පේන ඇති වේගෙන් හුලං එක්ක හිම වැටෙනවා. ඉතින් මේ තමයි ස්ටේෂන් එකේ ඇතුළ තත්ත්වය. දැන් එක කෝච්චියකුත් එනවා. ඒක ඇවිල්ලා අපි යන පැත්තට විරුද්ධ පැත්තට යන ට්‍රේන් එකක්. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පේන ඇති මේ කහ පාටින් බෝඩ් එක වැහලා තියෙනවා විස්තරේ කීයටද ට්‍රේන් එක එන්නේ, කීයටද ට්‍රේන් එක පිටත් වෙන්නේ. ඒ විස්තර වැටිලා තියෙනවා. ඉතින් මෙහෙම තමයි මේ තියෙන්නේ ආපු තැන කෝච්චියක්. ඉතින් මේක අපි යන පැත්තට විරුද්ධ පැත්තට යන්නේ. ඉතින් ඔයාලට පේනද මේ තියෙන්නේ අපි යන්න හදන්නේ දැන් මේ සෙන්චුරි පාක් කියන පැත්තට. ඉතින් ඒකේ දැන් තව ටික වෙලාවකින් කෝච්චියක් එනවා. ඉතින් අපිට ඒ කෝච්චියට යන්න පුළුවන්. ඊළඟට මෙතන පොඩ්ඩක් විස්තර කියලා බලමු අපි. ඊළඟ ට්‍රේන් එකේ යන්න තමයි try කරන්නේ. ඉතින් පෙන්නන්නම් කොහොමද ට්‍රේන් එකෙන් යද්දී අපි ටැප් කරන්න ඕනේ මොනවද, අපි කොහොමද සල්ලි ගන්න කියන එක. ඉතින් මේ විදිහට තමයි ටැප් කරන්න තියෙන්නේ. ඉතින් මම පෙන්නන්නම් කොහොමද ඒක පාවිච්චි කරන්නේ කියලා. ඉතින් අර මම කලින් පෙන්නපු මැෂින් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මෙතනින් මේ ඉන්ස්ට්‍රක්ෂන්ස් ඔක්කොම දීලා තියෙනවා. ඉතින් මේක තමයි අපි පාවිච්චි කරන කාඩ් එක. මේකට කියන්නේ ආ කාඩ් කියලා. ඉතින් මේක ඇත්තටම අපි ලංකාවේ මේ සිස්ටම් එක හඳුන්වා දෙන්න ගියා. ඉතින් මම දන්නේ ක්‍රියාත්මක වුණාද කියලා. මේකෙන් වෙන්නේ අපි මේ කාඩ් එකට සල්ලි අපි රීලෝඩ් කරනවා. රීලෝඩ් කරලා ඒකෙන් ඊට පස්සේ ඒක අපි ටැග් කරාම ඒ මැෂින් එකෙන් සල්ලි කපා ගන්නවා. ඉතින් මේ ලෝ කාඩ් බැලන්ස් කියලා වැටුනේ. ඉතින් අපේ ටර්ම් එක ඉවරයි. ඇත්තට මේක වෙන්නේ දැන් අපේ යුනිවර්සිටි සිස්ටම් එක through තමයි මේක ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් එතකොට යුනිවර්සිටි එකෙන් මේ කාඩ් එකට යුනිවර්සිටි එකෙන් තමයි අපේ සල්ලි කපාගෙන මේ කාඩ් එක රීලෝඩ් කරන්නේ. ඉතින් අපේ ටර්ම් එක ඉවර වෙන ළඟින් තමයි ලෝ කාඩ් බැලන්ස් කියලා වැටුනේ. ඉතින් මේකත් පොඩ්ඩක් පෙන්නන්න. ඉතින් මේ වගේ කාඩ් පාවිච්චි නොකරන කට්ටියට මෙතනත් තියෙන අතන ආ කාඩ් එක ටැප් කරන්න පුළුවන්. ඊට පස්සේ කොයින්ස් පාවිච්චි කරලා අපිට ටිකට් එකක් ගන්න පුළුවන්. ඔක්කොම ඉලෙක්ට්‍රොනික සිස්ටම් එකක් තියෙන්නේ. ඊළඟට අපිට ක්‍රෙඩිට් කාඩ් එක මෙතනින් පාවිච්චි කරන්න පුළුවන් මේ දෙකෙන්. ඊට පස්සේ ටිකට් එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ආ කාඩ් එකම මෙතනින් අපිට ලබා ගන්නත් පුළුවන් ට්‍රේන් එකේ යද්දී. ඊට පස්සේ මෙතනින් තියෙන්නේ
ටිකට් මැෂින් එක. මේකත් අර වගේම තමයි. ඉතින් මේකටත් අපිට සල්ලි පාවිච්චි කරලා අපිට අවශ්‍ය ටිකට් එක ගන්න පුළුවන්. ඉතින් මට හරියට මතක නැහැ පැය ප්‍රමාණය ටිකට් එකක් වැලිඩ් වෙනවා. අපිට ඒ ටිකට් එක හම්බුනාට පස්සේ ඒ අදාළ මට හරියට මතක නැහැ. නමුත් පැයක් හෝ පැයකමාරක් මට මතක විදිහට ඒ පැය ප්‍රමාණය දක්වා අපිට මෙහි තියෙන ETS සිස්ටම් එකේ එක්ක ට්‍රේන් එකක් එහෙම නැත්නම් බස් එකක් ඕන එකක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ ටිකට් එකේ ගහලා තියෙන ටිකට් එක මේ වෙලාවෙ ඉඳලා මේ වෙලාව වෙනකන් තමයි පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඉතින් ඒ වෙලාව වෙනකන් අපිට ටිකට් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ওই ටික තමයි තියෙන්නේ. අපි ට්‍රේන් එකකට නගිනවා නම් ට්‍රේන් එකක් හරි බස් එකක් හරි පාවිච්චි කරනවා නම් ඉතින් මේ සිස්ටම් එක තමයි තියෙන්නේ. ඉතින් ඇත්තටම අපිට දැන් මේ කාඩ් එකෙන් අපිට යුනිවර්සිටි සිස්ටම් එකෙන් එන්නේ අපි ස්ටුඩන්ට්ස්ලා හින්දා අපිට ඩිස්කවුන්ට් එකකට අපිට ට්‍රැවල් කරන්න හම්බ වෙනවා ෆී එක අඩුයි. ඉතින් ඔය විස්තර ටික තමයි මූලිකව තියෙන්නේ. ඉතින් බලමු අපි අපේ කෝච්චියේදී කෝච්චියට නැගලා කොහොමද අපි ගමන යන්නේ කියලා. ඉතින් තව දෙයක් මට පෙන්වන්න ඕන වුණා. ඉතින් මේ මම ඉස්සර හිටියේ මේ හරිය පොඩ්ඩක් එළියට වෙන්න. ඉතින් මෙතනින් ඇතුළට ආපුවාම මේ තියෙන්නේ හීටඩ් ඒරියා එකක්. ඒ කියන්නේ අපිට හීට් කරලා තියෙනවා. ඉතින් සීතල දරන වෙලාවට මේක පාවිච්චි කරන්න පුළුවන්. ට්‍රේන් එක එන විදිය බලමු. දැන් මේ ඉන්නේ අපි ඒ හීට් කරලා තියෙන ඒක ඇතුලේ. තව එකක් තියෙනවා ඒක නම් දැන් වැඩ කරන්නේ නැහැ. Next train Fairview. අපි මේ යන ට්‍රේන් එක තමයි මේ එන්නේ. ඉතින් බලමු අපි අතට නගින්නේ කොහොමද කියලා ඒ දොර යන ඒ සිස්ටම් එක බලමු. අපිට ටච් කරලා ට්‍රේන් එක ඇතුළට යන්න පුළුවන්. ඉතින් දැන් අපි ට්‍රේන් එක ඇතුළට නැග්ගා. ඉතින් දැන් අපි නැගපු ස්ටේෂන් එකේ ඉතුරු දැන් ස්ටේෂන් එකට යන ගමන් තියෙන ට්‍රේන් එක. ඉතින් මේ මැප් එකේ මේ විදිහට අපිට බහින තැන් ඔක්කොම පේන්නලා තියෙනවා. ඉතින් අපිට මේ බලාගෙන අපිට ඕන තැනින් බහින්න පුළුවන්. ඉතින් දැන් අපි යන්නේ මේ පැත්තට තමයි අපි යන්නේ. අපි නැග්ගේ වෙන මේ ස්ටේෂන් එකකින් අපි බහින්න වෙන මේ සවුත් ගේට් කියන ස්ටේෂන් එක. ස්ටේෂන් දෙකයි අපිට යන්න තියෙන්නේ. ඒ වගේම ඉතින් මේකේ මේ අපි අර මම කලින් වගේ ආකාර පාවිච්චි කරලා යන කට්ටිය ඉන්නවා. ඊට අමතරව තව ඉන්නවා සල්ලි ගෙවලා අර ටිකට් ලබාගෙන යන කට්ටිය ඉන්නවා. එහෙම නැත්නම් මේ තව ගන්න පුළුවන් monthly passes. ඒ කියන්නේ මාසෙකට යම් මුදලක් ගෙවලා ඒකෙන් අපිට ටිකට් එකක් අරගෙන ඒක ටැප් කරලා යන්නත් පුළුවන්. ඉතින් ওই ක්‍රම තමයි මෙහි තියෙන්නේ. මේ පොදු වාහන සේවයක් පාවිච්චි කරනවා. ඊට අමතරව ඔයගොල්ලන්ට ඇහෙනවා නවත්තන තැනකදීම මේක ඇනවුන්ස් කරනවා. ඒ වගේම මෙතනදී අපිට වෙන්නවා කොහෙටද දැන් ඊළඟ ස්ටේෂන් එක මොකක්ද ඊට පස්සේ නවත්තන්නේ කොහෙද ඒ ඔක්කොම අපිට වෙන්නවා. ඉතින් ඒ වගේ සෑහෙන ඇතුලේ ගමන් කරද්දී ඉගෙන කියන්නේ යූසර් ෆ්‍රෙන්ඩ්ලි කියලා කියන්නේ සිකාබ්දරයකින් තොරව මොකද හැමදේම දන්න කෙනෙක් වුණා හැමදේම ඉන්ස්ට්‍රක්ෂන්ස් ගහලා තියෙනවා. ඉතින් අපිට ලේසියෙන් මේක පාවිච්චි කරන්න පුළුවන්. පොදු වාහන සේවය ඒ වගේම තමයි ට්‍රේන් එකේ අපි ගහලා තියෙනවා නම් වෙලාවක් විනාඩි 2කින් එනවා කියලා ඒ වෙලාවටම හරියට ට්‍රේන් එක එනවා. ඒ වගේම අපිට Google Maps එකේ එහෙම නැත්නම් අපේ මේ වෙනම apps තියෙනවා. ඉතින් ඒ app එකෙන් අපිට හොයාගන්න පුළුවන් ට්‍රේන් එකක් අපි යන තැනට එන්නේ කොයි වෙලාවටද කියලා. දැන් ලංකාවේ නම් බස් එකක් එන වෙලාව අපි දන්නේ නැහැ ගොඩක් වෙලාවට. හරියට විදියට දෙන්නේ කියලා දැන් මේ හැම බස් එකක්ම ට්‍රේන් එකක්ම එන වෙලාව අපිට app එකකින් දැනගන්න පුළුවන්. ඉතින් ඒකට අපි ඒ වෙලාවට පාරට එළියට දැස්සන හරි වෙලාවට ට්‍රේන් එක එනවා අපිට තරක් වෙන්න නැතුව යන්න පුළුවන්. ඒක තමයි මේ තියෙන ඉතින් පොදු වාහන සේවය හොඳ වාහනයක් නැතුව කිසි ගැටලුවකින් තොරව අපේ සිටි එක ඇතුලේ විතරයි තමයි. සිටි එක ඇතුලේ ඕන තැනකට අපිට ඕන වෙලාවෙක ගැටලුවකින් තොරව යන්න පුළුවන්. ඉතින්
දැන් මේ වෙලාව දැන් නම් හවස 5ට විතර ඇති. හොඳටම කරුවලයි. ඉතින් ඕක තමයි ඉතින් මේ නෝමල් තත්ත්වය. ඉතින් සමයකදී මොකද සම්පූර්ණ අනිත් පැත්ත වෙනවා. ගාය 12ටත් ඉතින් හොඳටම එළිය තියෙනවා. ඉතින් වටේ පිටේ පොඩ්ඩක් කරුවල නිසා තමයි වෙන්න ගන්න ටිකක් නැත්තේ. නමුත් සාමාන්‍ය අපි දවල් වරුක ආවන මේ අපි යන පැත්ත සම්පූර්ණයෙන් ඉතින් ඇවිල්ලා සෑහෙන ලස්සනට පේනවා. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේන්නේ මොනවද කියලා අපි පහින් ඉඳලා next station මොනවාද next stop එක South Gate කියලා තියෙනවා. ඉතින් අපි South Gate station එකෙන් තමයි බහින්නේ. ඉතින් අපි දැන් පහු කරපු ස්ටේෂන් එකයි අපි ඊළඟට බස් ස්ටේෂන් එකයි අතර ටික දුරක් තියෙනවා. සාමාන්‍ය විනාඩියක් විතර යනවා එතන යන්න. ස්ටේෂන් එකෙන් ස්ටේෂන් එකට යන්න. ඉතින් අනිත් දේ තමයි මට කියන්න ඕනේ මේක තනිකරම විදුලි තුම්බියක්. ඒ කියන්නේ මුලින් කරන්ට් ලයින් එක ඇදලා තියෙනවා. ඒකෙන් තමයි මේ එන්ජින් පවර් වෙලා යන්නේ. ලංකාවේ තියෙන ඩීසල් එන්ජින් එහෙම නැත්නම් වෙනත් වාහන පාවිච්චි කරන එන්ජින් තියෙන. ඉතින් මේක තනිකරම විදුලියෙන් වැඩ කරන එන්ජින් තමයි මේක දුවන්නේ සිංහල ඇතුලේ. ඉතින් බලමු අපි ඊළඟ ස්ටේෂන් එකට ගිහිල්ලා අපි බහින ස්ටේෂන් එකෙන් එළියට කොහොමද අපි ට්‍රේන් එක නවත්තුමාම එළියට බහින්නේ දොරවල් ඇරෙන්නේ ඒ ටික ඊළඟට බලමු. ඉතින් දැන් ස්ටේෂන් එකට ආවා. දැන් කෝච්චිය නවත්තන්න යන්නේ. මේ විදිහට ටච් කරාම දොර ඇරෙනවා. අපිට එළියට යන්න පුළුවන් ඊළඟට. ඉතින් ඒ ඇරිච්ච දොරවල් අහපව ඔටෝම වැහෙනවා. ඊට පස්සේ තව මෙතන ඉඳලා එක ස්ටේෂන් එකක් තියෙනවා. මේ ස්ටේෂන් එකට සෙන්චරි පාර්ක් ස්ටේෂන් එක. ඉතින් මේ ස්ටේෂන් එකට මේ කෝච්චිය යනවා. ඉතින් ගිහිල්ලා අනිත් පැත්තට අහපුව මේ කෝච්චියම තමයි අනිත් පැත්තට එන්නේ අනික් ලයින් එකේ. ඒ විදිහට කෝච්චිය ඊළඟ ස්ටේෂන් එකට යනවා. ඉතින් මේ තියෙන්නේ South Gate කියන මෝල් එක. ඉතින් මේක ඇවිල්ලා shopping complex එක. ඉතින් මේකත් ඇතුලේ ගොඩක් එක එක જાතියේ shops තියෙනවා. ඉතින් ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕනේ. මෙතනින් අපිට මේක ඇත්තට මේකත් hub එකක්. මම කලින් එක වීඩියෝ එකක් ඔයගලන්ට පෙන්නුවා මේ hub concept එක. ඒ කියන්නේ train එකයි කෝච්චියයි ඊට පස්සේ බසුයි එකම තැනකින් කනෙක්ට් වෙනවා. ඉතින් මෙතනින් අපිට ට්‍රේන් එකෙන් බැහැලා උනර පේන ඇති මෙතනින් මේ පෙඩ් එකක් තියෙනවා. එහා පැත්තට ගිහිල්ලා බස් එක ගන්න පුළුවන්. මෙතනින් පාරෙන් එහා පැත්තට ගිහිල්ලා. ඉතින් තාමත් හිම වැටෙනවා දිගටම. ඉතින් ওই විස්තරය තමයි මට ඉතින් පෙන්වන්න ඕන උනේ. ඉතින් ඒ වගේම තමයි අපිට දැන් අපි Google Map එකේ බැලුවොත් අපිට තැනකට යන්න ඕන එක අපිට ට්‍රේන් එකෙන් බහැලා ඊළඟට බස් එක ගන්න යන වෙලාව ඒ ඔක්කොමත් පෙන්නනවා. ඉතින් අපිට හරි ලේසි අපිට ගමනට කොච්චර වෙලාවක් ගත වෙනවද අපි කීයටද යන්න ඕනේ කියන ඒවා තීරණය කරගන්න. ඉතින් ওই විදිහට තමයි ඉතින් ට්‍රේන් එක අපි ගමන් කරනවා නම් විස්තරේ. ඉතින් ඒ වගේම තමයි ඉතින් ට්‍රේන් එකෙන් ඇතුළට අපි ගිහින් බලමු එහා පැත්තට පෙඩ් එකකින් පාවිච්චි කරලා අපි කොහොමද එහාට යන්නේ කියලා. ඉතින් දැන් අපි ස්ටේෂන් එකෙන් බැහැපු තැන ඉඳලා අපේ යාළුවගේ ගෙවල් ළඟටම ආවා. ඉතින් දැන් අපි ආවේ අතරම shopping complex එක ඇතුලෙන් ස්ටේෂන් එකෙන් බැහැලා අර මම පෙන්නපු ඇතුළට ගිය තැන ඉඳලා shopping complex එක ඇතුලෙන් ඉතින් අපිට අහපව එළියට එන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඉතින් අපි ට්‍රේන් එකක් පාවිච්චි කරනවා නම් අපේ ගමනකට අපි ට්‍රේන් එක පාවිච්චි කරන විදිහ. ඉතින් මට පෙන්වන්න ඕනුනේ ඉතින් මේ සාමාන්‍යයෙන් ලංකාවේ ක්‍රම වලට වැඩිය වෙනස් නිසා තමයි මේ අත් දෙකම ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න හිතුවේ. ඉතින් වීඩියෝ එක බලුවට බොහොම ස්තුතියි වෙනද වගේම. ඉතින් ඉස්සරහටත් මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. මේ වගේ ඉතින් තව වෙනස් දේවල් මේ වින්ටර් එක කොහොමද ගත වෙන්නේ කියලා තව අප්‍රේල් වෙනකන් විතර මගේ ඉස්සරහට අපිට වින්ටර් එක තියෙනවා. ඉතින් ඒ කාලේ පුරාවට
මේ ජීවිතය ගෙවන විදිහ අත්දැකීම් ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න. ඉතින් channel එකත් subscribe කරන්න. subscribe කරලා නැත්තම් ඉතින් ආයෙත් තව බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට. ඉතින් ආයෙත් තව වීඩියෝ එකකින් හම්බෙමු. බොහොම ස්තුතියි.